Good morning guys. අපි ගෙනාව අලුතෙන්ම රින් එකක්. මේක ලේඩිස් රින් එකක්. මේක පියර් කට් එක මික්ස් කට් එක දෙකම එකතු කරලා ගහපු කට් එකක්. එතකොට නැචරල් බ්ලූ මේක කැරට් 1.73ක් තියෙනවා ගලේ බර. එතකොට වටේට අපි සිල්වර් වලින් තමයි රින් එක හදලා තියෙන්නේ. සිල්වර් ග්‍රෑම් 3.680ක් අපි පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම වටේට නිල් ගල වටේට AD වලින් තමයි ලස්සන කරලා තියෙන්නේ. මේ දෙකේම අපේ ගාව සර්ටිෆිකේට්ස් තියෙනවා. හොඳ තෑගි දෙන්න පුළුවන් හොඳ මුද්දක්, ලස්සන මුද්දක්. ඔයාලා කැමති නම් මේක බයි කරන්න පුළුවන්. ගිෆ්ට් එකකට නම් ගොඩාක්ම සුදුසුයි. නැචරල් ගලක් එක්ක මේ රිදි මුද්දට මගේ ගාන රුපියල් 35,000යි. කැමති නම් ඔයාලා බලලා කෝල් එකක් දෙන්න.